දවසක් ඔබ සියලු දෙනාටම. එහෙමනම් ඔන්න අපි have poem එකේ අවසාන කොටසට ඇවිදින් තියෙන්නේ. ඒ කියන්නේ has, have, had. දැන් අවසානට කතා කරන්න තියෙන්නේ will have, shall have. දැන් අපි බලන්න මේ will have, shall have කියන එක භාවිතා කරන්නේ අනාගත කාලයට. ඒ කියන්නේ වර්තමාන කාලයේ කෙනෙකුට හෝ දෙයකට ඉන්නවා තියෙනවා කියලා මම අර කිව්වේ. එතකොට ඒකේ had එකේ කියුණානේ කෙනෙකුට හෝ දෙයකට තිබුණා සිටියා කියලා. එහෙනම් දැන් අපිට අනාගතේ කාලය ගැන කතා කරනවා කෙනෙකුට හෝ දෙයකට ඉඳීවි සිටීවි තියේවි. කියන්නේ පුද්ගලයෝ වෙන්න පුළුවන්, දේවල් වෙන්න පුළුවන් නේද? එතකොට අපිට will have, shall have කියන එක ඕනේ වෙනවා. එහෙනම් දැන් අපි බලන්න කොහොමද මේ will have, shall have භාවිතා වෙන්නේ කියලා. I එකයි V එකයි ඔයාලා will have උනත් ගන්න පුළුවන්, shall have ගන්නත් පුළුවන්. ඊට පස්සේ අනිත් නාම පදත් කියන්නේ අනිත් සබ්ජෙක්ට් තියෙනවනේ ඒවත් එක්ක ඔයාලා will have භාවිතා කරන්න. ඊට පස්සේ වාක්‍ය ඉතුරුහරිය නිර්මාණය කරන්න. මම හිතනවා පැහැදිලි කියලා. කියන්නේ I V එක ඒ කියන්නේ මට අපිට ඉන්නවා තියෙනවා. දැන් මට ඉන්නවා කියන්නකො දැන් නැත්නම් මට ඉඳී කියන්නේ දැන් මට ඉන්නවා කිව්වහම ඔයාලා කිව්වේ දැන් I එක්ක මොකද්ද මට ඉන්නවා කියද්දි ඔයාලා ගත්තේ? ඒකෙදි ගත්තා I have කියලා නේද? මට හිටියා කියද්දි මොකද්ද උනේ? එතනදී අපි ගත්තා මොකද්ද? had කියන එක නේද? දැන් මට එහෙනම් ඉඳී නේද? අපිට ඉඳී අන්න ඒ වගේ අර්ථ කියන්න වෙනවනේ. අන්න එතකොට අපිට භාවිතා කරන්න වෙනවා I එකයි V එකයි ඔයාලා will have ගන්නත් පුළුවන්, shall have ගන්නත් පුළුවන්. කැමති එකක් භාවිතයට ගන්න පුළුවන්. ඊට පස්සේ අනිත් සබ්ජෙක්ට් කියනෝනේ. ඒ කියන්නේ IV හැරනකොට ඔය නිමල්, කමල්, ඔහු නේද? ඇය, අම්මා, තාත්තා ඔය වගේ දැන් ඒ කියන සබ්ජෙක්ට් එක ඔයාලට භාවිතා කරන්න පුළුවන්. will have කියන එක. ඒ කියන්නේ කෙනෙකුට හෝ දෙයකට ඉඳීවි, සිටීවි, තියේවි කියන එක. ඊට පස්සේ වාක්‍ය ඉතුරුහරිය නිර්මාණය කරන්න. එහෙමනම් දැන් බලන්න අපිට කියන්න පුළුවන් ඇයට හොඳ අනාගතයක් තියෙයි. ඇයට හොඳ අනාගතයක් තියෙයි. කොහොමද අපි කියන්නේ? ඇයට තියෙයි. ඇයට තියෙයි කියනකොට දැන් දන්නවා ඇයට තියෙනවා කියන්නේ මොකද්ද කියන්නේ? නේද? she මොකද්ද ගන්නේ? she has කියලා නේද ගන්න ඕනේ. ඇයට තියෙනවා වුණොත් ඇයට තියෙනවා වුණොත් she has කියලා ගන්නවා නේ. හොඳ අනාගතයක් නෝ දන්නවා. she has a good future වෙනවා නේ. she has a good future. ඒක තව ක්‍රමයකට කියන්න පුළුවන් කියලා දැන් දන්නවා. මම ඒක මෙතන දැන් කියන්නේ නැහැ. එහෙනම් දැන් අපිට කියන්න ඇයට තිබුණා කියලා කියන්න ඕන. ඇයට තිබුණා වෙනකොට she had කියන එක ගන්න වෙනව නේද? එහෙනම් she had a good future. ඇයට හොඳ අනාගතයක් තිබුණා. දැන් මම කියන්න යන්නේ මොකද්ද? ඇයට හොඳ අනාගතයක් තියෙයි කියලායි කියන්න යන්නේ. එහෙනම් කොහොමද කියන්නේ? she will have a good future. She will have a good future. ඔන්න ඔය අපේ අනාගත කාලයේ කියන්නේ කෙනෙකුට හෝ දෙයකට ඉඳී සිටීවි කියලා කියද්දී අපි ඔන්න පළවෙනි වාක්‍යය තමයි ඔය සාකච්ඡා කරේ. ඊට පස්සේ අපිට තව පුළුවන් කියන්න මට පන්තියක් තියෙයි. මට පන්තියක් තියෙයි. දැන් ඔයාලා හිතන්නකෝ මට තියෙයි කියලා කියන්නේ දැන් මට තියෙනවා කියන්න ඔයාලා දන්නව නේද? මට තියෙනවා. මට තියෙනවා වුණොත් ඔයාලා කොහොමද කියන්නේ? I have නේද? I have a class කියලා තව ක්‍රමයකට කිව්වා I have got a class කියලා කිව්වා. මට තිබුණා කිව්වනම් ඔයාලා මොකද කරේ? I had a class කිව්වා නේද? එහෙනම් දැන් අපිට කියන්න ඕනේ මට තියෙයි. මට තියෙයි කියනකොට එහෙනම් මොකද අපි කරන්නේ? I මොකද I එක කියනවා will have ගන්නත් පුළුවන්, shall have ගන්න පුළුවන් කියලා කියනවා නේද? අපි ඒ හින්දා දැන් I එක අපි shall have ගමුකෝ නේද? එහෙනම් I shall have නැත්නම් will have ගන්නත් පුළුවන්. එහෙනම් I will have a class. පැහැදිලිනේ? I will have a class. ඔයාලට තව පුළුවන් ඔහුට හොඳ අදහසක් තියෙයි. ඔහුට හොඳ අදහසක් තියෙයි. එහෙනම් අපි කොහොමද ඒක කියන්නේ? ඔහුට හොඳ අදහසක් තියෙයි. එහෙනම් he will have a good idea නේද? He will have a good idea. දැන් ඔයාලා හිතන්න ඔහුට තියෙනවා වුණා නම් මොකද කියන්නේ? හොඳ අදහසක් ඔහුට තියෙනවා. එහෙනම් කොහොමද කියන්නේ? He has a good idea නේ. තව ක්‍රමයකට ඔයාලට he has got a good idea කියලා කියන්නත් පුළුවන්. එහෙනම් ඔහුට තිබුණා කියනකොට හොඳ අදහසක්. එහෙනම් he had a good idea. තව ක්‍රමයකටත් ඕට නම් කියන්න පුළුවන්. නේද? he had got a good idea. එහෙනම් දැන් ඔහුට තියෙයි කියලා කියනකොට ඔන්න අනාගත කාලයට යනවා. ඔයාලට හිතු විදිහට මතක තියාගන්නවා සරලයි. අමාරු නැහැ. ඒ උනාට මතක තියාගත්තේ නැත්නම් ඔයාලා කියන්න ඕන දේ කියවෙන්නේ නැතු වෙයි. ඒ කියන්නේ දැන් ඔහුට තියෙයි කිව්වොත් එහෙම ඔයාලා හොඳ අදහස ඒක අර has එක දාලා හරි had එක දාලා හරි කිව්වොත් අර අදහස අපි කියන්න ඕන දේ කියවිලා නැති වෙනවා නේද? ඒ නිසා
කල්පනාවෙන් ඔය ව්‍යාකරණ සරලයි. හැබැයි ඒ ටික හිමින් අපි භාවිතා කරන්න. ඉතින් ඉගෙන ගන්න එක තමයි නිතර අපි පාවිච්චි කරන්න. නේද බලන්න පොත්පත් එක්ක වැඩ කරන්න. එතකොට ඔයාලට මේ වගේ අර නීති රීති ටික ඉක්මනට අල්ලගන්න පුළුවන් වෙනවා. ඒ අතරේ බලන්න එතකොට එහෙනම් කොහොමද අපි කියන්නේ he will have a good idea වෙනවා. එහෙනම් අපිට තව පුළුවන් ওই වගේ කියන්න අපි කියමුකෝ නිමාලිට පරිගණකයක් තියෙයි නේද? අපි දැන් නිමාලිට පරිගණකයක් තියෙයි කියලා කියනොත් තියෙනම නම් දැන් කල්පනා කරන්න. තිබුණා නම් ඒ කොයි ආකාරද අතීත ඒ කල්පනාවට එන්න ගන්න ඕනේ. ඒ නීතිය තේරුම් ගන්න. එහෙනම් දැන් නිමාලිට තියෙයි කියලායි කියන්නේ. එහෙනම් නිමාලි මොකක්ද දෙන්නේ? will have a computer නේ. නිමාලි will have a computer. එහෙනම් අපිට කියන්න පුළුවන් දැන් අපි හිතන්නකෝ මේ කියන අදහස දැන් අපිට එක වාක්‍යයක් අපි කොහොමද මේකෙත් නෙගටිව් කරන හැටි ක්වෙස්චන් කරන හැටි බලලා ඉමු නේද? එහෙනම් she will have a good future කියන එක අපි ගමුකෝ නේද? she will have a good future. she will have a good future කියලා කියනවනේ. දැන් අපිට ඒක නෙගටිව් කරන්න ඕන නම් ඔයාලට ඇයට හොඳ අනාගතයක් නැති වෙයි කියලා අපි කියන්නේ. එතකොට අපි කරන්නේ මොකද්ද? she will ළඟට එකතු කරන්න මොකද්ද? මේ will ළඟට අපි එකතු කරනවා not කියන එක. එතකොට නැති අන්තයක් නිර්මාණය වෙනවා. she will not have a good future නේද? ඒ ටික ඔන්න තියෙනවා. now she will not have a good future. ප්‍රශ්නයක් අහනකොට මෙන්න මේ කියන helping verb එක කියන වාක්‍යයේ මුලට නේද ප්‍රශ්නයක් අහන්න. ඇයට හොඳ අනාගතයක් තියෙයිද? එහෙනම් අපි ගන්නවා මොකද්ද? will කියන එක මුලට අරගෙන will she have a good future? ඉතින් අපිට ඊළඟ නැති ප්‍රශ්නාර්ථයක් නිර්මාණය කරන්න ඕනේ. ඇයට හොඳ අනාගතයක් නැති වෙයිද? මේ බලන්න. ඇයට හොඳ අනාගතයක් තියෙයි. ඇයට හොඳ අනාගතයක් නැති වෙයි. ඇයට හොඳ අනාගතයක් තියෙයිද? එන ඇයට හොඳ අනාගතයක් නැති වෙයිද? එතකොට අපි කරන්නේ දන්නවා දැන් නැති වෙයිද කියලා අහනවා. නැති ප්‍රශ්නාර්ථ කරනකොට helping verb එක මුලට අරගෙන ඊට පස්සේ not කියන එකක් මුලට අරගෙන මොකද කරන්නේ? කෙටි කරනවා. එහෙනම් will not කෙටි වෙනකොට මොකද්ද වෙන්න ඕනේ? won't වෙනවා. won't she have a good future? ඔන්න ඔය ආකාරයට අපිට ප්‍රශ්නාර්ථය නැති ප්‍රශ්නාර්ථය නැති ඕ ටික කරන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි චුට්ටක් බලමු. දැන් අපි මේ අවසාන ඒ කියන්නේ පාඩම් 3ක අවසානයේ මේ ඇවිදින් තියෙන්නේ නේද? ඒ නිසා අපි චුට්ටක් බලමු. දැන් කොයි ආකාරද මේ කියන පාඩම තුල be form එක ඊට පස්සේ is to am to පාඩම නිකන් have form එක අපි චූටි සිහිපත් කිරීමකුත් කරගෙන අපි බලමු පාඩම අවසන් කරන්න නේද? එහෙනම් බලන්න දැන් ඇය අපි කියන්නේ ඇය පාසලේ ඉන්නවා කියලා කියනවා. ඇය පාසලේ ඉන්නවා. හිතන්න ඕන දැන් ඇය පාසලේ ඉන්නවා. දැන් අපිට ඇය පාසලේ ඉන්නවා නම් අපි කල්පනා කරන්න ඕනේ මොකද්ද මේ පාඩම් තුනෙන් කෝකටද අපිට එන්න පුළුවන් වෙන්නේ නේ. ඒ කියන්නේ ඇය පාසලේ ඉන්නවා ඔන්න B form එකට එනවා නේද? ඒක අපි කොහොමද කියන්න වෙන්නේ? ඇය පාසලේ ඉන්නවා she is in the school නේද? she is in the school. එතකොට ඇය පාසලට යන්නයි ඉන්නේ. නිකන් හිතන්න දැන් එතකොට ඒ වාක්‍යය මොකෙද තියෙන්නේ? එනවද B form එකට? නෑ. එහෙනම් have පවුලට එන්න පුළුවන්ද? ඒත් බෑ. එහෙනම් ඇය පාසලට යන්නයි ඉන්නේ කෙනෙක් මොන හරි ක්‍රියාවක් කරන්නයි ඉන්නේ කියනකොට එහෙනම් අපිට තියෙනවා is to am to පාඩමක් තියෙනවා නේද? අපි දෙවෙනියට ගන්න පාඩම. එහෙමනම් අපි ඇය පාසලට යන්නයි ඉන්නේ කියනකොට අපි ගන්නවා මොකද්ද? she is to go school නේද? she is to go school. එහෙනම් ඔන්න අපිට ඒකෙන් ආවා. දැන් අපි කියන්න ඕනේ ඇයට තියෙනවා පන්තියක්. ඇයට තියෙනවා පන්තියක්. බලන්නකෝ. ඇයට තියෙනවා පන්තියක්. එතකොට අපි එනවා මොකද්ද? කෙනෙකුට හෝ දෙයකට ඉන්නවා තියෙනවා කියන අර්ථය තියෙන කොහෙන්ද? අපිට have form එකේ. එහෙනම් අපි ගේනවා she has a
class කියලා කියනවා. ඔන්න අපි පාඩම් තුනේ. දැන් කාලයත් සම්බන්ධයෙන් අවබෝධ කරගන්න ඕනේ. නේද? ඒ කියන්නේ අපි දැන් චුට්ටි මතකයකට ගන්න B form එකේ ඉන්නේ කවුද සාමාජිකව ඒ කාලයට අනුව කොහොමද අපි ඒවා නිර්මාණය කරන්නේ? එහෙනම් is to am to පාඩමේ කවුරුද was to were to එකේ කොහොමද තියෙන්නේ? එහෙනම් මේ have form එකේ එහෙනම් කාලයට අනුව වර්තමාන කාල, අතීත කාල, අනාගත කාල ඔව අවබෝධ කරගන්න. එතකොට අපිට හරි පහසුවෙන් මේ පාඩම් වල වෙනස්කම් තේරුම් ගන්න පුළුවන් වෙයි. අපි දැන්ට ඉන්නේ අපේ පාඩම තුල ඉන්නවනේ අපි have form එකේ නේද? අපි have form එකේ ඉන්න නිසා අපි බලමු කොහොමද මේ එක වාක්‍යයක් අරගෙන දැන් ඇයට රැස්වීමක් තියෙනවා කියලා කියන්නකෝ. දැන් ඔයාලට කියන්න ඕනේ ඇයට රැස්වීමක් තියෙනවා. අපි බලමු තියෙනවා, තිබුණා, ඒ ඔක්කොම අපි අරගෙන යමු බලන්න එක වාක්‍යයක් කොහොමද මේ කාල තුනටම දාගෙන යන්නේ කියලා. එහෙනම් බලන්න ඇයට රැස්වීමක් තියෙනවා. කොහොමද ඔයාලා කියන්නේ? She has a meeting. තව ක්‍රමයකට ඔයාලට කියන්න පුළුවන් she has got a meeting. දැන් ඔකට ඇයට රැස්වීමක් තිබුණා කියලා ඔයාලා කොහොමද කියන්නේ? ඔක යනවා එතකොට මොන කාලෙද? අතීත කාලේ කෙනෙකුට හොද එකට තිබුණා සිටියා. එහෙනම් she had a meeting. තව ක්‍රමයකට she had got a meeting. නෑ ඇයට රැස්වීමක් තියෙයි කියලා අපි කියනවා කොහොමද? she will have a meeting. ඔන්න අපිට ඇත යන අර්ථය. නේද? ඇයට රැස්වීමක් නෑ කියන්න පුළුවන් නේද අපිට දැන්? ඇයට රැස්වීමක් නෑ. ඒ කියන්නේ ඒක වර්තමාන කාලයයි නේද? ඇයට රැස්වීමක් නෑ. අපි කොහොමද වර්තමාන කාලේ හතරක් තියෙනවා කියන්න පුළුවන් නේද? එහෙනම් අපි කොහොමද කියන්නේ ඇයට රැස්වීමක් නෑ කියලා? she has not a meeting එක ක්‍රමයක්. තව ක්‍රමයකට she has not got a meeting. තව ක්‍රමයකට she has no meeting. නේ? තව ක්‍රමයකට අපිට කියන්න පුළුවන් she does not have a meeting. ඒකේ අපිට දැන් කියන්න ඕනේ ඇයට රැස්වීමක් දැන් නෑ කියලා නෙවෙයි කිව්වේ. එහෙනම් ඇයට රැස්වීමක් තිබුණේ නෑ කියන්න ඕනේ. ඇයට රැස්වීමක් තිබුණේ නෑ කියන්න ඕනේ. එහෙනම් ඒක යනවා මොන කාලෙද? අතීත කාලේ නැත යන අර්ථයට යනවා. එහෙනම් ඇයට රැස්වීමක් තිබුණේ නෑ කියලා එක ක්‍රමයකට කිය හැකි කොහොමද? She had not a meeting. තව ක්‍රමයකට she had not got a meeting. තවත් ක්‍රමයකට කියන්න පුළුවන් she did not have a meeting. නැත්නම් she didn't have a meeting කියලා කියන්න පුළුවන්. එහෙනම් දැන් අපි උඩ අනාගත කාලයට යන්න ඕනේ නේ. ඇයට රැස්වීමක් දැන් නෑ කියලා කිව්වා, තිබුණේ නෑ කියලා කිව්වා. එහෙනම් අපිට කියන්න ඕනේ ඇයට රැස්වීමක් නැති වෙයි කියලා කියන්න ඕනේ. එහෙනම් කොහොමද අපි කියන්නේ? ඒ කියන්නේ අනාගත කාලය. එහෙනම් she will not have a meeting. නැත්නම් she won't have a meeting. කෙටි කරලා කියන්නත් පුළුවන්. ඊට පස්සේ අපි අහමු එහෙනම් ඇයට රැස්වීමක් තියනවද? දැන් ඔයාලට දැනෙන්න ඕනේ නේද? තියනවද කිව්වහම වර්තමාන කාලයට එනවා. තිබුණද වුණා නම් අතීත කාලයට යනවා නේ. තියෙයිද කියවොත් එහෙම ඒක අනාගත කාලයට යනවා. එහෙනම් අපි ඇයට රැස්වීමක් තියනවද කියලා අහමු. ඒකෙදි අපි මොකද්ද කරන්නේ? helping verb එක ගන්නවා නේද? මුලට ගේන්න ඕනේ කියලා. එහෙනම් මොකක්ද අහන්නේ? has she a meeting. තව ක්‍රමයකට අහන්න has she got a meeting. තවත් ක්‍රමයකට අහන්න පුළුවන් අපිට does කියන helping verb එක මුලට අරගෙන does she have a meeting. එහෙනම් ඔය ඇයට රැස්වීමක් තියෙනවද කියලා නේ අහන්නේ. නෑ ඇයට රැස්වීමක් තිබුණාද කියලා අපට අහන්න පුළුවන් කොහොමද? එකක් පුළුවන් had කියන එක මුලට ගන්න නේද? එහෙනම් කොහොමද අහන්නේ? had she a meeting. තව ක්‍රමයකට had she got a meeting. තවත් ක්‍රමයකට පුළුවන් මොකද්ද? did she have a meeting. ඒ තිබුණාද කියලා අහනවා. එහෙනම් ඇයට රැස්වීමක් තියෙයිද කියලා අහුවොත් අපි ඔන්න යනවා කොයි ආකාරද අනාගත කාලේ ප්‍රශ්නය අහන්නේ. එහෙනම් කොහොමද අහන්නේ? will she have a meeting. එහෙනම් ඔන්න නැත යනත් ප්‍රශ්නාර්ථයට යන්නේ අපි ඔය ඔක්කොගෙම සංසන්දනය කරලා ඔයාලට පෙන්නුවේ. දැන් ඔයාලා මේ ව්‍යාකරණ පෙන්වන්නේ අර ව්‍යාකරණ වල ටිකක් අර අපහසුතාවයක් තියෙනවා කියලා හිතුවට මේක හරි පහසුවෙන් අපිට ග්‍රහණය කරගන්න පුළුවන් කාලයත් එක්ක හරියට හිතුවොත් helping verbs එක. එහෙනම් ඇයට රැස්වීමක් නැද්ද කියලා අහන්න ඕනේ නැද්ද? නැද්ද කියලා අහනකොට අපිට එකක් පුළුවන් has කියන එක මුලට අරගෙන not කියන එකක් මුලට අරගෙන කෙටි කරන්න ඕනේ නේද? එහෙනම් hasn't she a meeting. තව ක්‍රමයකට අහන්න පුළුවන් hasn't she got a meeting. තව ක්‍රමයකට ඇහුව හැකි does කියන එකයි not කියන එකයි මුලට අරගෙන doesn't she have a meeting. ඔන්න ඇයට රැස්වීමක් නැද්ද කියලා ඔය ඇහුවේ. ඊට පස්සේ ඇයට රැස්වීමක් තිබුණේ නැද්ද කියලා අහන්න ඕන නම් ඔන්න කාලය යනවා කොහෙටද? අතීත කාලයට. ඒකට අතීත කාලයේදී අපි දන්නවා එහෙනම් කාත් එක්කද මේ කොයි ආකාරයකට නැත ප්‍රශ්නාර්ථයක් නිර්මාණය වෙන්නේ කියලා. එහෙනම් had කියන එකයි not කියන එකයි මුලට අරගෙන අපිට කෙටි කරන්න පුළුවන් නේද? hadn't she a meeting. තව ක්‍රමයකට පුළුවන් hadn't she got a meeting. තවත් ක්‍රමයකට පුළුවන් මතක
ඇති. did කියන එකයි not කියන එකයි අරගෙන didn't she have a meeting. didn't she have a meeting. එහෙනම් ඔන්න අපිට දැන් තව අහන්න ඕනේ අවසානයේට ඇයට රැස්වීමක් දැන් මොකද්ද? තියෙයි නැති වෙයි. තියෙයිද තියෙන්නේ නැති වෙයිද නේද? ඇයට රැස්වීමක් නැත්තම් නැති වෙයිද කියලාත් ඔයාලා අහන්නේ. නේද? අපිට රැස්වීමක් නැති වෙයිද? එහෙම අහනවා නේද? එතකොට ඔන්න පාඩම ඕක තමයි අපිට ඔය කතා කරන්න ලියන්නේ. එහෙනම් කොහොමද කියන්නේ ඇයට රැස්වීමක් නැති වෙයිද කියලා අහන්නේ. එහෙනම් will කියන එකයි not කියන එකයි මුලට ගන්න අරගෙන කෙටි කරන්න. එහෙනම් won't she have a meeting? won't she have a meeting? එහෙනම් ඔන්න මම පොඩි සංසන්දනය කිරීමක් මේ පාඩම තුළ ඔයගෙන ආවේ. මම හිතනවා ඉතින් දැන් පාඩම් 3ක් ඔයාලට හම්බ වෙලා තියෙනවා. ඒ මුණ ගැහිලා තියෙන පාඩම් තුනේම අවබෝධය තියාගන්න උත්සාහයක් කරන්න හැකි පමණින් දන්න කියන අදහස් අර මේක දැන් ටික කාලයක් මෙහෙම දෙයක් තියෙනවනේ දැන් අපි එකපාර බැලුවට එකපාරක් මේක යූස් කරාට ආය අමතක වෙලා යනවනේ ඒකනේ ස්වභාවය මොකද භාෂාවක්නේ දැන් අපිට මේක අර ෆැමිලිය නැහැනේ ඒ නිසා ටික නිතර බලන්න මේ වීඩියෝස් ඉංග්‍රීසි දැන් උගන්වන ගුරුවරු බොහොමයක් මේ මම දන්නවා දැන් YouTube එකෙත් ඉන්නවා ඔයාලට වෙන ක්ලාසස් තියෙනවා ඒ කොහොම යටත් මේ හැම කෙනාගේ මේවා පුළුවන් නම් බලන්න ඒක හොඳ දෙයක්. ඒ කියන්නේ දැන් එකිනෙකාගේ උගන්වන විලාසයන් ඒ රටාවන් මේක ග්‍රහණය කරලා දෙන ක්‍රමවේදයන් එකිනෙකාට වෙනස් වෙනවා. ඒ නිසා බලලා ඒ විවිධත්වයකින් යුක්තව තියෙන අයගෙන් ඒවා අරගත්තාම ඔයාලට හරි පහසුයි. මොකද දැන් ඒක අර ග්‍රහණය කරගන්න පහසුවක් කියලා ගොඩක් අපහසු අයට. එහෙමනම් අපි ඔන්න අලුත්ම පාඩමක් තමයි ගේන්න හදන්නේ ඊළඟට active voice. ඒ කියන්නේ tenses ටික අපි ගේන්නයි හදන්නේ ඊළඟ පාඩම හැටියට අපේ. එහෙමනම් අපි මුණ ගැහෙමු ඒ පාඩමත් එක්ක ඊළඟ වීඩියෝ එකේ.